සුබ දවසක් ඔයගොල්ලෝ හැම දිනකටම HIGHTECH SOLVER channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්කයි ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් අද වීඩියෝ එක මම කියලා දෙන්න යන්නේ ඔයාලා ළඟ තියෙන ඕනෙම image එකක් කාටුන් picture එකක් විදිහට හදාගන්නේ කොහොමද කියලා. නැත්නම් අපි අපේ image එක tune කරන්නේ කොහොමද කියලා. ඉතින් channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම එහා පැත්තේ ඉන්න notification bell එකේ all click කරන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මම Instagram එකේ follow කරන්න. එහෙනම් අපි ඉක්මනටම යමු ටූන් වෙන්න. හරි යාළුවනි, ඉතින් මේකට ඔයාලට ඕන වෙන පුංචි ඇප්ලිකේෂන් එකක්. ඉතින් ඔයාලට පුළුවන් App Store එකට ගිහිල්ලා Tune App Free කියලා ඔයාලට සර්ච් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් පහළට ස්ක්‍රෝල් කරලා මෙන්න මේ app එක download කරගන්න. Tune Me කියන app එක. ඉතින් මම ඒක ක්ලික් කරලා මෙතන මම install දෙන්නම්. ඉතින් ඔයා දකින්න ඇති මේ app එකේ size එක MB 16ක් වගේ තමයි උනේ. ඉතින් මම දැන් මෙතන open click කරන්න. හරි, ඉතින් ඔයාලට මේ වගේ ad එකක් play වෙනවා පටන් ගද්දිම. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන continue to app Tune Me කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පේන ඇති මෙතන Tune Me Tune app cartoon photo කියලා මෙතන start button එක තියෙනවා. ඉතින් ඒක click කරන්න ඕනේ ඔයා. ඉතින් ඔයාලට දැන් පුළුවන් මෙන්න මේ තියෙන let's start කියන එකට click කරන්න. හරි, ඊට පස්සේ ඔයාලට පේන ඇති මෙතන allow Tune apps app to access photos, medias and files on your device කියලා තියෙනවා. මෙතන ඔයගොල්ලෝ allow දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේන ඉතින් මෙතන my album කියලා තියෙනවා, select images කියලා තියෙනවා. ඉතින් my album එකට ගියොත් ඔයා මෙතනදී හදාගත්ත photos ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම දැනට මේකේ images හදාගෙන නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන select image කියන එකට යන්න. හරි, ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ types මේ කාටුන් කරන්න පුළුවන් types පෙන්නනවා. ඔයාලට පේනවාදී ගොඩක් types දෙනවා. මේ එකින් එක ෆොටෝ එක බලුවොත් ඔයාලට පේනවාදී මේ types වෙනස්. ඉතින් මම මේ උඩම තියෙන මෙන්න මේ type එක මම choose කරගන්න. මෙන්න මේ type එක. ඉතින් මම මේක choose කරාම ඔයාලට පේනවාදී මෙතන පහලින් drop down එකක් ඇවිල්ලා ඔයාලට ෆොටෝ එකක් choose කරන්න ඕනේ. ඉතින් folders වලට ගියොත් ඔයාලට එතන ෆොටෝ එකක් choose කරගන්න ඕනේ. ඉතින් මෙතන කැමරා එකට ගියොත් ඔයාලට live picture එකක් අරගෙන choose කරගන්න පුළුවන්. හරි, ඉතින් දැන් මම මගේ image එක choose කරගන්නම්. හරි, මේ image එක තමයි මම choose කරගන්න ඉන්නේ. මම arrow එකක් පෙන්නන මෙන්න මේ image එක. හරි, ඉතින් ඒක click කරාම ඔයාලට පේනවා ඉතින් uploading image කියලා. ඊට පස්සේ ඒක loading වෙනවා. ඊට පස්සේ ඔයාලට මේකේ crop එක හදා ගන්න පුළුවන් මේ විදිහට. මේ dots වලින් click කරලා ඉතින් ඔයාලට පුළුවන් මෙතන free දෙන්න. එතකොට ඔක්කොම select වෙනවා. නැත්නම් ඔයාලට මේ ටික මේ විදිහට select කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට square දෙන්න පුළුවන්. ඒ වගේම circle එකක් මේ විදිහට දෙන්න පුළුවන්. ඒ වගේම 3:4 ratio එක 4:3, ඒ වගේම 9:16, 16:9, 7:5 කියලා මෙතන ඔයාලට ratios choose කරගන්න පුළුවන්. ඉතින් මම දැනට මෙතන මේ තියෙන circle එක click කරලා මගේ face එක choose කරලා මෙතන ඔයාලට rotate right left කියලා තියෙනවා. ඉතින් ඒ වයින් ඔයාලට මේ විදිහට rotate කරගන්න පුළුවන් ඕන විදිහට. ඉතින් මම තිබ්බ විදිහටම දීලා ඔයාලට මේ උඩින්ම පේනවා ඉතින් මෙතන next කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම ඔයාව මේ වගේ ඉන්ටර්ෆේස් එකකට වැටෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන ඒ type එක තෝරන්න ඕනේ මේ cartoon image එකේ. ඉතින් මම මේකට ගොඩක්ම හරියන්නේ sketch වගේ එකක් තමයි. ඉතින් අනිත් ඒවා choose කරොත් ගොඩක් කැත වෙනවා එහෙම image එක. හරි, ඉතින් මේක පොඩ්ඩක් හරියන්නේ නැහැ වගේ. ඉතින් මම choose කරලා බලන්නම්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකේ එක එක types තියෙනවා. එතනම ඒක නම් කැතයි. ඉතින් මම මෙන්න මේ තියෙන type එක choose කරන්නම්. ඉතින් මම අනිත් ඒවත් අනිත් තව කීපයක් ඔයාලට try කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේනවා ඉතින් ඒක ඇඳෙන හැටි. හරි, ඉතින් මම choose කරේ මෙන්න මේ තියෙන type එක. ඉතින් type එක choose කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ තියෙන next button එක click කරන්න. හරි, ඊට පස්සේ ඔයා මේ වගේ interface එකකට log වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන frame කියන එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය frame එකක් මේ විදිහට choose කරගන්න. ඔයාගේ image එක වටා ඔයාලට කැමති frame එකක් choose කරන්න පුළුවන්. මේ frame එක මට පොඩ්ඩක් හොඳයි වගේ. ඉතින් මම මෙතන frame එක select කරගත්තා. ඒ වගේම stickers ඔයාලට stickers දාන්න පුළුවන්. happy birthday කියලා. මෙන්න මේ විදිහට මේක load කරගන්න පුළුවන්. මෙන්න මේ icon එක click කරොත් ඔයාලට මේකේ duplicate එකක් ගන්න පුළුවන්. මේ icon එක click කරොත් ඔයාලට මේක අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. මෙන්න මේ icon එක click කරලා ඔයාලට මේක resize කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට rotation එක හදා ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් මම මේක delete කරගන්නම්. ඊට පස්සේ ඉතින් මම මෙතනින් එකක් choose කරගන්නම්. හරි, ඉතින් මෙතන හරියන image එක හරියන sticker එකක් නම් මට නෑ. ඉතින් මම මෙතන ස්ටිකර් එක අයින් කරලා මෙතන මේ ටෙක්ස්ට් කියන එකට යන්නම්. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන enter text here කියලා.
ඉතින් මම මගේ නම ටයිප් කරගන්නම්. හරි. ඔයාලා මෙන්න මෙතන මේ තියෙන එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේකේ ෆොන්ට් එක චූස් කරන්න. ඉතින් මම මෙන්න මේ ෆොන්ට් එක දෙන්නම්. ඒ වගේම මෙතනින් ඔයාලට පුළුවන් මේක අලයින් කරගන්න ස්ක්‍රීන් එකේ කොහෙටද වැටෙන්න ඕන කියලා මේ විදිහට. මෙතනින් බේසික් ටෙක්ස්ට් ටූල්ස් ටික ඔයාලට පේනදී බෝල් කරගන්න පුළුවන්. ඒ වගේම ඉටැලික්, අන්ඩර්ලයින්, ඒ වගේම කට් කරගන්නත් පුළුවන් මෙතනින්. ඊට පස්සේ ඔයාලට මෙතන පේනදී සයිස් කියලා. ඉතින් මෙතනින් ඔයාලට මේ ටෙක්ස්ට් එකේ සයිස් එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම opacity එක. හරි. ඉතින් මේ ටූල්ස් ටික තියෙන්නේ format කියන එකේ. ඉතින් ඔයාලට pick color කියන එකට ගියොත් ඔයාලට පුළුවන් මේකට අවශ්‍ය ඕනෙම color එකක් select කරගන්න. මම black ම දෙන්නම්. නැත්නම් ඔයාලට මේ color pick එක ගිහිල්ලා මෙන්න මේ විදිහට අවශ්‍ය color එක color pick එකෙන් choose කරගන්න පුළුවන්. ඉතින් මම black ම දෙනවා. ඊට පස්සේ මම මෙතන යනවා shadow කියන එකට. ඉතින් ඔයාලට පේනවාද මෙතන shadow එක ඔයාලට increase කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඒකටත් ඔයාලට color එකක් choose කරන්න පුළුවන්. මම sky blue දෙන්නොත් ඔයාලට පේනවා මේක පේන හැටි. ඒක ඒ විදිහට තියලා අපි යමු මෙතන shader කියන එකට. shader කියන එකට ගියාම ඔයාලට පේනවාද මේ text එකේ ඔයාලට පුළුවන් Photoshop වල clipping mask එකක් දානවා වගේ මේ විදිහට effect එකක් add කරගන්න ඔයාගේ text එකට. ඔයාලට පේනවාද ගොඩක් ඒවා තියෙනවා. මම මෙන්න මේ තියෙන effect එක දාලා මම මෙතන උඩ තියෙන next button එක click කරන්න. ඊට පස්සේ මෙන්න මේ තියෙන අපේ image එක තිබ්බ තැනට මේක මේ අපි හදාගත්ත text එක load වෙනවා. ඉතින් මම මෙතනින් මේක මෙන්න මේ විදිහට මම place කරගන්නම්. ඊට පස්සේ ඔයාලට පේනවාද මෙතන flip. ඔයාලට පේනවාද මේක අපේ picture එක මේ විදිහට flip කරගන්න පුළුවන් මේ button එක click කරලා. ඉතින් ඔයාලට අවශ්‍ය විදිහට මේකේ changes හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ තියෙන save click කරන්න. ඔයාලට පේනවාද uploading image කියලා ආයෙත් වැටෙනවා. ඊට පස්සේ loading කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවාද save image කියලා තියෙනවා. ඒක click කරාම ආව මේ වගේ interface එකකට මාරු වෙනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් මේක ඕනෙම social media එකක් කරහා share කරගන්න. ඒ වගේම මේ more click කරාම ඔයාලට මෙතන පෙන්වන්න නැති තවත් social medias තියෙනවා. ඒ වයින් ඔයාලට මේක share කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙතන මේ තියෙන උඩ home button එකට ගියොත් ඔයාලට පේනවාද මෙන්න මේ home button එකට ගියොත් ඔයා හදාගත්ත pitch එක මේකේ home screen එකේ පෙන්වනවා. ඔයාලට පේනවාද දෙකක් පෙන්වනවා. ඉතින් මෙතන ඉන්නත් ඔයාලට පුළුවන් share කරගන්න. ඒ වගේම delete කරන්න. ඒ වගේම wallpaper එකට මේක දාන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයා පිච් එකක් මේ ඇප් එකට දාලා ඒක මෙන්න මේ විදිහට කාටුන් ඉමේජ් එකක් කරගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම sign out වෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු. මම සෙනුත් චංකේ.